හෙලෝ වෙල්කම් බැක් ටු මයි channel. ඉතින් අද මම හිතුවා වෙජිටේරියන් අයට ඉක්මනින්ම හදාගන්න පුළුවන් සෑන්ඩ්විච් එකක් හදන හැටි කියලා දෙන්න. මම මේ සඳහා අරන් තියනවා පාන් පෙති, ඒ වගේම පිපිඤ්ඤා මේ විදිහට හීනියට ග්‍රේට් කරලා, ඒ වගේම තක්කාලි අරන් තියනවා මේ විදිහට කොටු කපලා, ලූණු කොළ, රට ලූණු සහ කැරට් හීනියට කපාගෙන තියනවා. එතකොට මේ තියෙන මයෝනයිස් සෝස් එක. මයෝනයිස් වල මෙන්න මේ බ්‍රෑන්ඩ් එක සහ ක්‍රාෆ්ට් එකේ එන මයෝනයිස් එක ගොඩක් හොඳයි. ඒ වගේම දෙහි උෂ, ලුණු චුට්ටක්, ඒ වගේම ගම්මිරිස් පොඩ්ඩක් ඕනි වෙනවා. දැන් මේ විදිහට මේ සියලුම දේවල් දාලා සෑන්ඩ්විච් එකට අවශ්‍ය කරන ෆිලින් එක අපි හදා ගන්න ඕනේ. ඉතින් අද අපි අපේ සෑන්ඩ්විච් එක හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න කියලා මම කියනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.